ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අරගෙන ඇවිල්ලා තියෙනවා තවත් ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා අපිව subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe button එක press කරලා bell icon එකත් click කරන්න. ඒ වගේමයි බයිනරි කැම්පස් එකේ පළවෙනි වීඩියෝ එක නම් ඔයා මේ බලන්නේ. මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා යන්න අපේ channel එකට ගිහිල්ලා බලන්න අපි දාලා තියෙන වීඩියෝස්. ඔයාලට trading සම්බන්ධව බයිනරි සම්බන්ධව ඉගෙන ගන්න ගොඩාක් දේවල් අපේ channel එකේ ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඒ වගේම මගේ යාළුවන් එක්කත් අපේ channel එක share කරන්න. ඔයා වගේම එයාලත් මේ වීඩියෝස් බලලා දේවල් ඉගෙන ගන්න කියලා ඔයත් විශ්වාස කරනවා නම් අද මම ඔයාලට අරගෙන අවිලා තියෙන trading strategy එකක් වගේ එකක් තමයි. හැබැයි strategy එකක් නෙවෙයි. ඒ තමයි Deriv එකේ D-Trader කියන platform එකේ අපිට දීලා තියෙනවා අලුතෙන් trading method එකක්. මේක තාම අපිට real account එකේ trade කරන්න දීලා නැහැ. තාම මේක demo version එකක් විදිහට තමයි දීලා තියෙන්නේ. මේක ඉක්මනටම real account එකේ trade කරන strategy එකක් විදිහට ඔයාලට හම්බ වෙයි. ඉතින් මේ accumulator කියන trading strategy එක තමයි මම මෙතනදී select කරලා තියෙන්නේ. මේක මම දැම්මම trading strategies මොකුත් අරගෙන ඉන්නේ නැහැ. ඒකට හේතුව මම තාම මේක study කරනවා. මේකේ මොනවද අපිට කරන්න පුළුවන් දේවල්, ඊළඟට මේකේ market එක analyze කරන්න අපිට මොන වගේ දේවල්ද බලන්න ඕන. ඒ වගේ දේවල් මම තාම study කරනවා. මොකද මේක අලුතෙන් ආපු trading method එකක්. ඉතින් මේ accumulator කියන trading method එක ඇත්තටම කිව්වොත් අපි මෙච්චර කල් කරපු trading strategies වලට වඩා accurate එක වැඩි. ඒ වගේම අපිට ගොඩක් වාසිසහගත trading method එකක්. ඉතින් මම මේකේදී trading මේකේදී මම trade එකක් දාලා පෙන්නන්නම් ඔයාලට. ඒතකොට ඔයාලට බලන්න පුළුවන් මේකේ මොන වගේද වෙන්නේ, මොනවද කරන්න තියෙන්නේ කියලා. මම මෙතනින් stake එක වෙනස් කරන්නම් $100කට. එතකොට අපිට මේක හරියටම calculate වෙන හැටි බලා ගන්න පුළුවන්. මම මෙතනින් buy trade එකක් දැම්මා. මේකෙදි අපිට buy කරන්න විතරයි තියෙන්නේ. දැන් අනිත් ඒවාකෙදි අපිට up and down trade කරන්න තියෙන්නේ. ඒ කියන්නේ දෙකක් තියෙනවා. හරි. ඉතින් මේකෙදි අපිට එකයි කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි මේකෙදි එක පාරකට එක trade එකක් තමයි දාන්න තියෙන්නේ. මෙතනදී අර accumulate කියන එකේ මම දාලා තියෙන්නේ 100ට 1යි. ඉතින් ඔයාලට පේනවා ඇති මේ accumulate කියන එක 100ට 1ක් කියලා දාලා තියෙද්දි මගේ trade එක එහෙම නැත්නම් මගේ trade එකේ market එක move වෙන හැම සැරේටම මගේ total amount එකෙන් current stake එකෙන් 100ට 1ක් profit එකක් එකතු වෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලද්දි මතක නම් අපි trade එක දාන වෙලාවේදී market එක move වෙන එක සැරේකට $1යි හම්බ වුනේ. හැබැයි දැන් එන්න ඔයාගේ profit එක calculate වෙන වේගය වැඩි වෙනවා. ඉතින් මේක ටික් 300ක ට්‍රේඩ් එකක් තමයි දාලා තියෙන්නේ. හරි, ටික් 300ක ට්‍රේඩ් එකක් තමයි මෙතනදී අපි දාලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් මේකෙදී අපි accumulate එක 1% දාලා තිබ්බොත් ටික් 300ක්. එතකොට මේක 2% දාලා තිබ්බොත් ඊට වඩා ටික් ගන්න අඩු වෙනවා. 5% දාලා තිබ්බොත් ඊට වඩා ටික් ගන්න අඩු වෙනවා. ඒ වගේම තමයි 1% දාලා තියෙන නිසා මට මේ මගේ stake එකයි ඒ වගේම මේ වෙද්දී අවිල්ලා තියෙන profit එකයි දෙකේ එකතුවෙන් 100ට 1ක් හැම වෙලේදීම වැඩි වෙනවා. අපි අර compound වෙනවා කියලා කියන්නේ. එහෙම නැත්නම් ඔයාලා දන්න වැල් පොලි කියලා කියන්නේ. අන්න ඒ වගේ මේකේ interest එක add වෙන්නේ. මේකේ profit එක add වෙන්නේ 100ට 1ක්. ඔයාගේ capital එකයි ඔයාගේ profit එකයි මේ වෙද්දී අවිල්ලා තියෙන profit එකටයි 100ට 1 ගානේ add වෙනවා. එතකොට එන්න අපි 100ෙන් දැම්මොත් මේ ටික් එකෙන් ටික් එකට $1ක් නේ වැඩි වෙන්න ඕනේ. හැබැයි දැන් ඔයාලට පේන ඔන්න 74යි 58යි 79යි 87යි දැක්කද 81යි 67යි 83යි 49යි එන්න අර මුලින්ම $1යි වැඩි වුණේ ටික් එකක් යද්දි. හැබැයි දැන් එන්න මේ ගෙවන percentage එක වැඩි වෙනවා. අපි බලමු මේ ට්‍රේඩ් එක අපිට කීයක් ප්‍රොෆිට් වෙනකන් යන්න පුළුවන්ද කියලා. ඒ වගේම තමයි මෙතනදී ඔයාලට කැමති ස්ටේක් එකක් තෝරගන්නත් පුළුවන්. ඒ වගේමයි ටේක් ප්‍රොෆිට් එකක් තියන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට ඔන්න දැන් අපි 108ක ප්‍රොෆිට් එකකට අරන් ආවා. ඒතර දැන් සාමාන්‍යයෙන් මේ 100ට 1 ගානේ කැල්කියුලේට් වෙද්දී $2කට වැඩි ගාණක් මේ ටික් එකකදී කැල්කියුලේට් වෙනවා. ඒක ඇත්තටම කිව්වොත් අපිට ලොකු chance එකක් මේක සෙල් කරන්නත් පුළුවන්. එක තවත් වටිනවා. නේ මොකද අපි දන්නවා ටික් ට්‍රේඩින් කරද්දී අපිට සෙල් කරන්න බෑනේ කොහොමද. හැබැයි මෙතනදී අපිට
සෙල් කරන්නත් chance එක මෙයාලා දීලා තියෙනවා. stop loss එකක් තියන්නත් පුළුවන්. ඔයාට උනේ ඩොලර් 100කින් දාලා ඩොලර් 50ක් ප්‍රොෆිට් කරද්දී නවතින්න නම් ඔයාට තියෙන ටේක් ප්‍රොෆිට් එක දැම්ම ට්‍රේඩ් එක දාන්න තියෙන්නේ. ඒක ඔටෝමැටිකලි ඩොලර් 50ක් ආවට පස්සේ ඔයාට මේකේ ප්‍රොෆිට් එක එකතු වෙනවා. ට්‍රේඩ් එක ඔටෝමැටිකලි ක්ලෝස් වෙලා යනකම්ම තියෙන්නේ නැහැ. එතකොට දැන් ඕන කෙනෙකුට ප්‍රශ්නයක් එනවා මේක මොකද්ද වෙන්න තියෙන්නේ දැන් මේ දේ. හැම වෙලේම ප්‍රොෆිට් එක කැල්කියුලේට් වෙනවා. ලොස් වෙන්නෙත් නැහැ. උඩට ගියත් ප්‍රොෆිට් එක හම්බ වෙනවා. පහළට ගියත් ප්‍රොෆිට් එක හම්බ වෙනවා. මේකෙදි මොකද්ද වෙන්නේ? මේකෙදි ඔයාලට පේනවා ඇති මේ මාකට් එක යන තැනින් දෙපැත්තෙන් පොඩි ලයින්ස් දෙකක් තියෙනවා. හරි? පොඩි ලයින් දෙකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ ලයින් දෙක මැද තමයි හැම වෙලේම මාකට් එක යන්නේ. දැන් බලාගෙන ඉන්න. දැන් ඔන්න ඔය ලයින් එක ළඟටම ආවා. හදිස්සියේ හරි මේ මාකට් එක ගිහිල්ලා අර ලයින් එකේ වැදුනොත් ට්‍රේඩ් එක ලොස් වෙනවා. ඕක තමයි මේකෙදි වෙන්නේ. ඒතර මේ ලයින් එක මෙයාලා දීලා තියෙනවා බැරි එකක්. ඒ කියන්නේ මේ වෙලාවේදී මාකට් එක තියනවට වඩා වැඩියෙන් බැරි එකක් හැදිලා තියෙනවා. ඒ හා සමානවම මාකට් එක තියනවට වඩා අඩුවෙන් බැරි එකක් හැදිලා තියෙනවා. ඉතින් ඔන්න ඔය දෙක අතරේ මාකට් එක යන තාක්කල් ඔයාට ප්‍රොෆිට් එක හම්බ වෙනවා. මේකේ තියෙන වාසිය තමයි මේ බැරි එක ටික් එකෙන් ටික් එකට වෙනස් වෙනවා. හරි එතකොට මේක ලොස් වෙනවා නම් ලොස් වෙන්න තියෙන එකම විදිහ තමයි ටික් දෙකක් ලොකු ප්‍රමාණයකින් මාකට් එක මූව් වෙන්න ඕනේ. ලොකු ප්‍රමාණයකින් අපි කියන්නේ සමහරට එක දිගට කඩාගෙන යනවා කියලා කියන්නේ. අන්න ඒ වගේ ලොකු ටික් එකකින් මේක කැපෙන්න ඕනේ මෙන්න මේ උඩ තියෙන ලයින් එක. ඉතින් එහෙම වුණොත් තමයි එහෙම නැත්නම් මේ පහළ තියෙන ලයින් එක. එහෙම වුණොත් තමයි ඔයාට මේකෙදි ප්‍රොෆිට් එක හම්බ වෙන්නේ නැතුව ට්‍රේඩ් එක ලොස් වෙන්නේ. එහෙම නැතුව මේ මාකට් එක කොච්චර උඩට ගියත් කොච්චර පහළට ගියත් මේ බැරියර් ඔෆ්සෙට් දෙක ඇතුලේ තියෙනවා නම් මාකට් එක ඔයාට ප්‍රොෆිට් එක හම්බ වෙනවා. ඉතින් දැන් ඔයාට පේනවා ඇති අපි ඉස්සර වැඩිම ප්‍රොෆිට් එකක් දෙන එකක් විදිහට කරේ මැචස් ඩිෆර්ස්. නේ මැචස් ඩිෆර්ස් තමයි අපි වැඩිම ප්‍රොෆිට් එකක් දෙන ට්‍රේඩින් ස්ට්‍රැටජියක් විදිහට කරේ. හැබැයි දැන් මේකෙදි මැචස් ඩිෆර්ස් වලට වඩා ඔයාට වැඩි ප්‍රොෆිට් එකක් හම්බ වෙනවා. අපි බලමු මේකෙදි අපිට හම්බ වෙන ප්‍රොෆිට් එක කීයද කියලා. ඒ වගේම තමයි මේකෙදි සෙල් කරන්නත් පුළුවන්. දැන් අපිට මැචස් ඩිෆර්ස් එකේ මගදී ට්‍රේඩ් එක නවත්තන්න බෑනේ. නේ අපි දැම්මොත් දැම්මා. ඒකේ රිස්ක් එක ගොඩක් වැඩි. හැබැයි මේකෙදි ඔයාට රිස්ක් එක ගොඩක් අඩුයි. ලොකු ප්‍රොෆිට් එකකට යන්නත් පුළුවන්. ඉතින් දැන් ඔයාට පේනවා මේ වෙද්දි අපි ඩොලර් 487ක් 93ක් වුණා. හරි 99ක් වුණා. 505යි. දැන් මේ වෙද්දි ඩොලර් 505ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. දැන් ඔයාට පේනවා ඇති මේක යන්න ප්‍රොෆිට් එක කැල්කියුලේට් වෙන වේගය ගොඩක් වැඩි වෙනවා. ඉතින් මේ අපි 100ට එකක් දාලා තියෙන නිසා පටන් ගත්තේ 100ට එකෙන්. අපි හදිසියේ හරි මේ 100ට 5 දාලා තිබ්බනම් මේක 105න් තමයි ප්‍රොෆිට් එක කැල්කියුලේට් වෙන්නේ. ඒ කියනවා ට්‍රේඩ් එක 100න් දැම්මොත් පළවෙනි එකට ඩොලර් 5ක් කැල්කියුලේට් වෙනවා. ඊළඟට 105ට 105ක්. ඊළඟට ඒකට හම්බ වෙන ගානෙන් ටෝටල් ප්‍රොෆිට් එකයි ස්ටේක් එකයි දෙක එකතුවට 105ක්. අන්න ඒ විදිහට තමයි මේකෙදි ප්‍රොෆිට් එක කැල් වෙන්නේ. ඉතින් දැන් මේ වෙද්දි ඩොලර් 638ක් අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. ඔන්න 653ක් වුණා. 661ක් වුණා. 668ක් වුණා. දැන් ඔයාලට පේනවා ප්‍රොෆිට් එක බලාගෙන ඉද්දි වැඩි වෙනවා. ඉතින් මමත් බලාගෙන ඉන්නේ ඇත්තටම මේක රියල් ට්‍රේඩින් වලට මෙයාලා දෙනකම්. හැබැයි තාම අපිට දීලා නැහැ. ඒ වගේම තමයි මේකෙදි අපි බලන්න ඕන මාකට් එක හොඳ කන්ඩිෂන් එක තියෙනවද කියලා. මාකට් එකේ ලොකු ඉහළ පහළ යෑමක් නැත්නම් ලොකු වොලටිලිටි එකක් නැති වෙලාවල් වලදී තමයි මේ වගේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් අපිට කරන්න වෙන්නේ. මම තාම මේක ස්ටඩි කරනවා මම කලින් කිව්වා වගේ. ඉතින් අපි බලමු මේකෙදි අනිවාර්යයෙන්ම මේකේ තවත් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් මම අරගෙන එන්නම්. මේක ඇත්තටම කිව්වොත් ගොඩක් හොඳ ට්‍රේඩින් මෙතඩ් එකක් මට මේ දැනට පේන විදිහට. මම දැනට මේක ස්ටඩි කරලා තියෙන විදිහට මට හිතෙනවා මේකෙන් අපි හැමෝටම ලොකු දෙයක් ට්‍රේඩින් වලට කරගන්න පුළුවන් වෙයි කියලා.
ඉතින් දැන් පේනවා ඇති ඔයාලට ප්‍රොෆිට් එක 946යි. හරි 967යි 978යි 989 දැන් එක ටික් එකකට ඩොලර් 10 ගානේ වැඩි වෙනවා ප්‍රොෆිට් එක. තව දැන් ටික් 300න් 244ක්ම ගිහිල්ලා ඉවරයි. තව ටික් කීපයයි තියෙන්නේ මේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්න. අපි බලමු මේ ටිකක් යනකම් මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකක් එයිද කියලා. දැන් බලන්න ඔන්න අපිට මේ ඕන වෙලාවක මේක සෙල් කරලා දාන්න පුළුවන්. මේ ඕන වෙලාවකදී අපිට මේ ට්‍රේඩ් එක මේ ඇවිල්ලා තියෙන ප්‍රොෆිට් එකත් ඔන්න මෙතන බලන්න. මෙන්න මේ වගේ ගිහිල්ලා ඔය මාකට් එක අර උඩින් තියෙන බැරි එකේ වැදුනා නම් ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. ලොස් එකත් එක්ක තමයි ක්ලෝස් වෙන්නේ. දැන් ඔයාලට තේරුණා නේද මොකද වෙන්නේ කියලා. මේ මාකට් එක ගිහිල්ලා අර බැරි එකේ වැදුනොත් ට්‍රේඩ් එක ඔටෝමැටිකලි ලොස් එකක් එක්ක ක්ලෝස් වෙනවා. ඕක තමයි මේක ලොස් වෙන්න තියෙන එකම විදිය. 1139යි 1353යි 1368යි දැන් ඔයාලට පේනවා ඇති කොච්චර ප්‍රමාණයකින් මේක වැඩි වෙනවද කියලා. ඉතින් ඇත්තටම බැලුවොත් එහෙම හරියට මේ වගේ එක ට්‍රේඩ් එකක් දාගත්තත් අපිට එහෙම කියන්න බෑ. හරිද? හරියට ට්‍රේඩ් එකක් දානවා කියලා කියන්න බෑ. මොකද 100% ෂුවර් කරලා අපි කිසිම කෙනෙකුට ට්‍රේඩ් එකක් දාන්න බෑනේ. ට්‍රේඩින් වලදී නේ? ට්‍රේඩින් වලදී මොකද කියන්නේ? anything can happen. ඔන්න බලන්න මෙන්න මෙතන වගේ ගිහිල්ලා ලොස් වුණා නම් ට්‍රේඩ් එක මේ 1600කම ඉවරයි. අපිට එක තප්පරයක් ඇති අපේ account එක එහෙම නැත්නම් අපේ ට්‍රේඩ් එක ලොස් වෙන්න. හරි. දැන් 291යි ටික් 293යි මේ වෙද්දී අපි 1760 1801යි ඔන්න අන්තිම ටික් කීපය තියෙන්නේ 98යි 1839යි 1878යි. ඉතින් 1878ක් අපි මේකෙන් ප්‍රොෆිට් කරා. ඉතින් මෙන්න තියෙනවා අපේ ට්‍රේඩ් එක 1878ක් අපි ප්‍රොෆිට් කරලා තියෙන්නේ ඩොලර් 100ෙන්. 100ට 1878ක් අපිට රිටර්න් එක ඇවිල්ලා තියෙනවා. නේ අපිට මැචස් ඩිෆර්ස් එකේ හම්බ වෙන්නේ කීයද? 809යි. මේකේ 100ට 1800ක් අපිට රිටර්න් එක හම්බෙලා තියෙනවා. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් අපේ ප්‍රොෆිට් එක සහ මාකට් එක කොහොමද ගිහිල්ලා තියෙන්නේ කියලා. ඉතින් ඇත්තටම මේ වගේ ට්‍රේඩින් මෙතඩ් එකක් මම නම් ඇත්තටම එනකම් මග බලාගෙන ඉන්නේ අපිට ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. අපි හැමෝටම වාට මට ට්‍රේඩින් කරන හැමෝටම. හරි. ඉතින් ඕක තමයි අද ඔයාලට අරගෙන ආපු ට්‍රේඩින් වීඩියෝ එක. මෙන්න මෙතනින් තමයි ඔයාලා සිලෙක්ට් කරගන්න ට්‍රේඩින් මෙතඩ් එක. මෙන්න මේ Accumulator කියන ට්‍රේඩින් මෙතඩ් එක. මෙතනින් ඔයාට මෙන්න මේ මෙතන මවුස් එක අරගෙන ආවට පස්සේ මේකේ මොකක්ද වෙන්නේ, බැරි ඔෆ්සෙට් එක කීයද තියෙන්නේ කියන දේවල් ඔයාට හරියටම බලා ගන්න පුළුවන්. එහෙනම් අදට ඔයාලට අරගෙන ආපු වීඩියෝ එක මෙතනින් නවත්වනවා. ට්‍රේඩින් කරන ඔයාලා හැමෝටම good luck, all the best.